everyone. ආදර එකතු කරගන්න ඕන හැම දෙනාම මගේ Manike YouTube channel එකට මම අද ඔයගොල්ලන් උදේට අරගෙන එන්නේ දෙල් වලින් pancake හදාගන්න හැටි. හැබැයි මම අද භාවිත කරන්නේ ඉදුණු දෙල්. ඊට පස්සේ දෙල් ඉදුණාම විසි කරන්න ඕන වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට රසම රස pancake එකක් හදාගන්න පුළුවන්. අපි දැන් බලමු කොහොමද මේ දෙල් වලින් pancake හදාගන්නේ කියලා. I guess you know all about pancake. Also, you like pancake. But what about breadfruit pancake? It is very delicious. Today, I am presenting to you how to make breadfruit pancake. Let's go and see how to make that delicious breadfruit pancake. Del pancake හදන්න මම අද අරගන්නවා ඉදුණු දෙල් ගෙඩි එකක්. Today we need 1 ripe breadfruit, පිටි මේස හැඳි 3ක්, 3 tablespoon of flour, සීනි මේස හැඳි 2ක්, 2 tablespoon of sugar, කිරි කෝප එකක් අරගෙන තියෙනවා measuring cup එකෙන්, 1 cup of milk, බිත්තර එකක් අරගෙන තියෙනවා, 1 egg, pinch of salt, ලුණු චුට්ටක්, වෙන්න තේ හැඳි 1යි, 1 teaspoon of vanilla, little bit oil or butter, තෙල් චුට්ටක් හරි බටර් චුට්ටක් හරි අපිට ඕනේ කරනවා. ඒ වගේම baking powder තේ හැඳි එකක් ඕනේ කරනවා. Also we need 1 teaspoon of baking powder. දෙල් ගෙඩිය හොඳට ඉදලා තියෙන්නේ. මම දැන් දෙල් ගෙඩි දෙකට කපා ගන්නවා. See our breadfruit it's ripe well. Now I'm trying to do cut the fruit into half. මම දෙල් ගෙඩිය කපා ගන්නවා දෙකට. දැන් අපිට මේ තියෙන ඇටේ අයින් කරනවා. බලන්න මේ මෙහි තියෙන දෙල් වල ඇට තියෙනවා. ඔයගොල්ලන්ට පේනවද මේ? මම ඇටේ අයින් කරනවා. I am removing this seed. Also we need to remove heart of the fruit. අපි දැන් මේ මැද තියෙන තද නාස කොටසත් අරන් දාන්න ඕනේ. දැන් ඔයගොල්ලන්ට ආයේ දෙල් ගෙඩියක් ඉදනවා විසි කරන්න ඕන වෙන්නේ නැහැ. You don't want to remove again ripe breadfruit. Now I'm trying to do scoop out the fruit. බලන්න ඔයගොල්ලන්ට පේනවද මේ ලංකාවේ අපිට නැති අමුතු විදිහේ දෙල් තමයි මෙහි තියෙන. බලන්න මේ බලන්න ඔයාලා කවදාවත් දැකලා තියෙනවද මේ කොස් මඩු වගේ. මෙහි දෙල් මේ බලන්න මේ පැසිෆික් කලාපේ හැදෙන දෙල් චුට්ටක් වෙනස්. ඔයාලට පේනවද මේ බලන්න මදුන් ඇටක් තියෙනවා. මම පෙන්නන්නම්. මේ බලන්න හරියට කොස් වගේ. Don't use skin. දෙල් පොත්තෙන් නැති වෙන්න මේ වගේ අලිපේර ගෙඩියක මදේ සූරනවා වගේ හොඳට මේ වගේ සූරලා ගන්න. See, we easily scoop out. සූරගෙන ඉවරයි. I'm done now. Let's go the other step. අපි ඊළඟ පියවරට යමු. අපි දැන් pancake batter එක හදාගන්නයි ලෑස්ති වෙන්නේ. Now I'm trying to do make a pancake batter. මම දැන් ඔක්කොම මුද්‍රාවටි ටික හොඳට blend කරලා pancake මිශ්‍රණය හදාගන්නයි යන්නේ. I'm trying to do now blend all the ingredients and make a pancake batter. Put it first breadfruit and flour. පිටි ටික එකතු කරගන්න. ඒ වගේම ලුණු ටික, pinch of salt, සීනි ටික, sugar, also milk. I'm cracking my egg. I'm adding egg. බිත්තරෙත් එකතු කරනවා. ඒ වගේම වැනිලා තේ හැඳත් එකතු කරන්න. Also we can add vanilla essence. ඒ වගේම baking powder තේ හැඳ. Baking powder. Lid on and blend it nicely. අපි දැන් blend කරගමු. Blend it 2 to 3 minutes. blend කරනකොට ගොඩක් තද ගතියක් එනවා නම් පොඩක් නවත්තලා ආයෙත් blend කරන්න. ඒ වගේම හඳක් අරගෙන මේ වගේ පොඩක් කලවම් කරන්න. එතකොට මේ තද ගතිය ඔයාලට නැති කරගන්න පුළුවන්. දැන් බලන්න හොඳට blend වෙලා තියෙන්නේ. අපිට pancake ටික හදාගන්න පුළුවන්. See, we make perfect pancake batter. මම pancake ටික මේ විදිහට වෙන dish එකට අයින් කරගන්නවා. හරිම ලස්සනට batter එක හැදලා තියෙනවා. මේ බලන්නකෝ. ඔයාලට නම් අය කවදාවත් ඉදුණු දෙල් විසි කරන්න හිතෙන එකක් නෑ. See, our batter is perfect. Now we can make pancake. Get the pan and put it on medium heat. pan එකක් අරගෙන අපි ගින්දර මධ්‍යම ප්‍රමාණය දාලා හොඳට රත් කරගමු. pan is getting heat now. Spread little bit of oil on the pan. මේ විදිහට අපි තාච්චිය රත් වෙනකොට තෙල් චුට්ටක් අරගෙන තෙල් ටික හොඳට මේ වගේ තාච්චියට අවර ගන්න. දැන් අපි හදාගත්ත බැටර් එකෙන් මේ විදිහට හැඳක් අරගෙන
තාච්චියට දාලා හොඳට pancake එකක් වගේ හදාගමු. Get a spoonful of batter and put it on the pan. මෙන්න මේ විදිහට හත්ච්ච pan එක උඩින් batter ටික තියාගන්න. Spread little bit like this. චුට්ටක් මේ වගේ තුනි කරගන්න. Now cover with the lid. දැන් හොඳට පියනකින් වහලා pancake ටික හැදෙන්න දෙමු. විනාඩියක් විතර ගියාට පස්සේ අපිට දැන් මේ විදිහට ඇරලා pancake එක අනිත් පැත්ත දාගන්න පුළුවන්. Remove the lid and we can flip it. See, it's perfect. Now we can remove it. ඔන්න දැන් අපි pancake එක හදාගෙන ඉවරයි. අපි අයින් කරගන්නවා. අපි ආයෙත් එකක් දාගමු. පුරෝලා pancake batter ටිකක් ගත්තා. එන්න මේ විදිහට get a full spoon of batter. එන්න මේ වගේ මැදෙන් දාගන්නවා. Put it on the middle and little bit spread like this. එන්න මේ වගේ චූට්ටක් තුනී කරගන්න. කොට වලට ඉක්මනට මේක හදාගන්න පුළුවන් වෙනවා. Now cover with the lid. මෙන්න මේ විදිහට දැන් lid එක වහගන්න. වහගෙන විනාඩියක් දෙකක් හොඳට වටේට බුබුලු වෙනකම් උයා ගන්න. විනාඩියක් දෙකක් ගියාට පස්සේ අපි දැන් බලමු මේක අනිත් පැත්ත දාගන්න. Now we can flip it. මේ වගේ රන්වන් පාට දුබුරු පාටක් එනකම් මේ විදිහට දෙපැත්ත පෙරලගෙන හොඳට pancake එක හදාගන්න. Now we can remove it again. See, we already make another pancake. ඒකත් හදාගත්තා. මේ විදිහට අපි ඔක්කොම pancake ටික හදාගමු. Like this we can make all the pancake. මේ pancake හදාගෙන යන අතරතුරේ ඔයගොල්ලන්ගේ pan එක අත්තලා වැඩි වගේ දැනෙනවා නම් වතුර බින්දු චුට්ටක් ඉහින්න. එතකොට pan එකේ රස්නේ ගතිය අඩු වෙනවා. ඔන්න මම දැන් අන්තිම pancake එක තමයි හදන්න යන්නේ. This is my last one. බලන්න ඔන්න අපි අන්තිම දෙල් pancake එක හදාගෙන ඉවරයි. This is our last breadfruit pancake. We already make it. මේ තියෙන්නේ අපි හදාගත්ත දෙල් pancake. බලන්නකෝ කොච්චර ලස්සනට තියෙනවද කියලා. ඔයාලට හිතන්නවත් පුළුවන්ද මේ දෙල් වලින් හදාගත්ත pancake කියලා? හරිම ලස්සනයි. ඒ වගේම රසනුත් වැඩි. මම දැන් මේ හදාගත්ත දෙල් pancake එකට පැණි චුට්ටක් එකතු කරනවා. See, we make delicious breadfruit pancake. Can you believe it? We make it perfectly. Also, it's very healthy. If you like, you can add maple syrup and eat. Now I'm adding little bit of honey. Sprinkle like this. ඔන්න මම පැන ටිකකුත් එකතු කරගත්තා. දැන් ඔයාලට අපි හදාගත්ත මේ රසම රස තෙල් pancake එක රස බලන්න පුළුවන්. හරිම රසයි. ඔයාලට හිතා ගන්නවත් බැරි වෙයි මේ ඇත්තටම අපි හැදුවේ දෙල් වලින්ද කියලා. ඔයාලා පාවිච්චි කරන්නේ පැහුණු දෙල් නම් ඔයාලා තව සීනි චුට්ටක් වැඩිපුර එකතු කරගන්න. මම ඉදුණු දෙල් ගත්තු නිසා තමයි සීනි අඩුවෙන් එකතු කරගත්තේ. ඔයාලට පැහුණු දෙල් වලින් උනත් මේ රසම රස pancake එක හදාගන්න පුළුවන්. ඒත් අර විදිහටම blend කරලා අනිකුත් අමුද්‍රව්‍ය ඔක්කොම එකතු කරලා ඔයාලට හදාගන්න පුළුවන්. බලන්නකෝ කොච්චර ලස්සනට අපි හදාගත්තද කියලා. You can make it easily. Now you can try out with your family. බලන්නකෝ අපි දෙල් වලින් pancake හදාගත්ත හැටි හරිම රසයි. දැන් ඔයගොල්ලන්ටත් ඔයගොල්ලන්ගේ පවුලයත් එක්ක මේ විදිහට වෙනස් කෑම රස බලන්න පුළුවන්. වෙනද පොලෙන් අපි තෙල් ගෙඩියක් විලදීගෙන ආවට පස්සේ සමහරලාට ඒක එක දවසකින් ලියන්න බැරි වුණොත් ඉදෙනවා. ඉතින් අපි හිතනවා අයියෝ අපි තෙල් ගෙඩිය ඉදලා නේද සල්ලි වලට ගෙනාපු එක කියලා. ඉතින් දැන් ඔයාලට ඒ ගැන කනගාටු වෙන්න දෙයක් නැහැ. ඔන්න ඉතින් දැන් ඔයාලට රසම රස pancake එකක් තෙල් වලින් හදාගන්න පුළුවන්. තාම ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්නත් මගේ videos හොඳයි කියලා හිතනවා comment එකක් like එකක් දාන්නත් අමතක කරන්න එපා. It's marvelous. Also, it's sweet and healthy breadfruit. Now you can try out with breadfruit pancake. See you with another delicious video. I'm Manike. Have a good day. Thank you so much. අපි ආයෙ දවසක මේ වගේ රසවත්